මම මේ වීඩියෝ එකේදී ඔයාලට කියලා දෙන්න යන්නේ කොහොමද Gmail account එකක් හරියට create කරගන්නේ කියලා. මොකද අපි ඉස්සරහට website එකක් build කරලා maintain කරන්න යද්දී අපිට Gmail account එකක් අත්‍යවශ්‍යම වෙනවා. ඒ වගේම අපේ අනිත් email notifications ඒ වගේ දේවල් ගන්නත් Gmail එකක් use කරන්න පුළුවන්. ඒක නිසා මම මේ lesson එකේදී ඔයාලට කියලා දෙනවා කොහොමද Gmail account එකක් create කරගන්නේ කියලා. මේකෙදි normally අපිට Google account එකක්ම තමයි create කරගන්න වෙන්නේ. ඔයාලට මෙතනින් sign in option එකට යන්න පුළුවන්. sign in option එකට ගියාට පස්සේ මෙතන ඔයාලට create account කියලා පෙන්නනවා. create account click කරාම for my personal use කියලා create කරගන්න පුළුවන්. මෙතෙන්දී ඔයාලට window එකක් එනවා කෙලින්ම create your Google accounts කියලා. Gmail නෙමෙයි Google ඔක්කොම සර්විස් වලට අපි Google account එකක් තමයි use කරන්නේ. එතකොට ඔයා Android device එකක් use කරනවා නම් already සමහර විට ඔයා Google account එකක් create කරලා ඇති. ඒක ඔයාට පාවිච්චි කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාට අලුත්ම Google account එකක් මේ option එකෙන් create කරගන්න පුළුවන්. මෙතෙන්දී අහනවා first name and last name. මේක ඔයාට කැමති name එකක් දෙන්න පුළුවන්. ඊට පස්සේ මෙතන user name එක ඉල්ලනවා. user name එකට ඔයා available තියෙනවා. කෙලින්ම ඔයාගේ domain name එකේ domain එකම දෙන්න පුළුවන්. shop@gmail.com මේක issue එකක් නැහැ. මේක ගන්න පුළුවන්. ඊට පස්සේ password එකක් ඉල්ලනවා. ඊට පස්සේ next කරන්න පුළුවන්. next කරාට පස්සේ phone number එකක් ඉල්ලනවා. ඔයා දැනට use කරන phone number එකක් දෙන්න. මතකද ඔයා use කරන phone number එකක් පාවිච්චි කරන්න. මොකද verifications ආවොත් අනිවාර්යෙන් phone number එකට තමයි එන්නේ. ඊට පස්සේ මෙතන recovery email එකක් ඉල්ලනවා. recovery email එක කියන්නේ මොනවා හරි account එක block වුණොත් password forget ප්‍රශ්නයක් ආවොත් ඒකට link කරලා තියෙන recovery mail එකෙන් අපිට මේ account එක ආපහු ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ birthday එක අහනවා. ඊට පස්සේ මෙතන gender අහනවා. ඒකෙත් ඔයාලට අවශ්‍ය එක select කරලා next කරන්න තියෙන්නේ. මේ විදිහට දුන්නොත් privacy and terms එනවා. මේක ඔයාලට agree කරලා continue කරලා යන්න පුළුවන්. හරි. මේ simple step එකෙන් පස්සේ ඔයාගේ Google account එක create වෙනවා. ඊට පස්සේ ඔයාලට Google account එක ඔක්කොම Google service එක use කරන්න පුළුවන්. Google එකේ මේ services ඔක්කොම මෙතන ඔයාලට බලා ගන්න පුළුවන්. map එකට YouTube ඊට පස්සේ Android Play Store එකට Gmail එකට Meet Chat contacts drive එකට calendar මේ service ඔක්කොටම මේක අපිට use කරන්න පුළුවන්. මේකේ ඔයාලට Google account settings ගියාම ඔයාලට මෙතන manage your Google account area එකෙන් සම්පූර්ණ account එකේ settings handle කරන්න පුළුවන්. මේකෙදි දැනගන්න ඕන දේ personal informations හරි informations දෙන්න. මොකද verification එකක් ආවොත් ඔයාලට මේ informations එක තමයි verify වෙන්නේ. ඒ වගේම profile picture එක ඔයාලට මෙතනින් upload කරගන්න පුළුවන්. ඊට පස්සේ data and privacy settings වලින් ඔයාලට location එක ගන්නවද නැද්ද මේ වගේ දේවල් save කරලා තියන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාලට ඕනනම් ෆෝන් එකට OPT එකක් දාගන්න පුළුවන් sign in වෙද්දී sign in වෙන වැඩේට. මොකද මේක active කරලා තියෙන එක security වලට හොඳයි. මොකද කාටවත් unauthorized විදියට ඔයාගේ account එකට access කරන්න බෑ. ඒක නිසා අනිවාර්යෙන් security වලට හොඳයි. ඒක නිසා අනිවාර්යෙන් ඔයා two factor authentication active කරන්න. මේ mode එක on කරාම ඔයාලට කෙලින්ම phone එකට SMS එකක් එයි Google code එකක්. ඒක දීලා ඔයාලට continue කරගන්න පුළුවන්. continue කරගත්තට පස්සේ මේක turn on වෙනවා. එතකොට ඔයා තව අලුත් device එකකින් හරි වෙන location එකකින් හරි log වෙද්දී ඔයාගේ දීපු mobile number එකට OPT එකක් එනවා. මේක අත්‍යවශ්‍යයි. ඔයා ඕනම වෙලාවක ඔයාගේ mail address එක primary mail එක විදිහට use කරනවා නම් ඔයාගේ අත්‍යවශ්‍ය data save කරලා තියෙනවා. අනිවාර්යෙන් two step verifications on කරලා තියාගන්න. ඒ වගේම recovery mail එකත් මෙතන verify කරන්න අහනවා.
රිකවරි මේල් එකෙත් ඔයාට වෙරිෆිකේෂන් එක මේල් එකක් ඇවිල්ලා ඇති. ඒකත් වෙරිෆයි කරලා තියන්න. වෙරිෆිකේෂන් කෝඩයක් එනවා ඔයාගේ මේල් එකට. එතකොට ඒක ඔයාලට චෙක් කරලා බලන්න පුළුවන් මෙතන Google වෙරිෆිකේෂන්ස් කෝඩයක් ඇවිල්ලා තියෙනවා. කෝඩ් එක කොපි කරලා ඔයාගේ මෙතන මේල් එකට දීලා වෙරිෆයි කරගන්න පුළුවන්. රිකවරි මේල් එකත් හරි රිකවරි ෆෝන් එකත් හරි ඒ මෝඩ් දෙකම එනේබල් කරගත්තා නම් සිකියුරිටි පැත්තෙන් ලොකුවට බය වෙන්න දෙයක් නැහැ. මොනවා හරි account එකට access එකක් කවුරු හරි ගන්න හැදුවොත් හරි වෙන device එකකින් log වෙන්න හරි try කරොත් අනිවාර්යෙන් මේ දෙකෙන් එකකට notifications ඔයාලට ලබා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතනින් අපේ Gmail එක access කරන්න පුළුවන්. Gmail එකට මේ අප්ඩේට්ස් එනවා. ඒ වගේම ඔයාලට මෙතනින් පුළුවන් ඔයාගේ Google Drive එක access කරන්න. Google Drive ගැන මම අලුත්ම වීඩියෝ එකකින් කතා කරන්නම්. Google Drive එකේ කොහොමද අපේ data backup කරන්නේ, PC එකේ data backup කරන්න පුළුවන්. ඔයාලට ඕන website එකේ daily හරි weekly හරි backup එකක් store කරන්න පුළුවන්. එහෙමත් ඊට පස්සේ අපිට ඕන Word, Excel, PowerPoint වගේ සාමාන්‍ය අපි office packaging කරන වැඩ ටික මේ drive එකේ ඉඳන් කරගන්න පුළුවන්. මේ වගේ වැඩ ගොඩක් කරගන්න පුළුවන්. ඒක නිසා මම Google Drive ගැන වෙනම වීඩියෝ එකකින් අරගෙන ඉන්නම්. හරි මේ විදිහට තමයි අපි අපේ Google account එක create කරගන්නේ. Google account එක create කරගත්තට පස්සේ අපිට ඕනම Google service එකකට access කරන්න පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. ඒ වගේම ඔයාලට Chrome browser එක නම් use කරන්නේ. ඔයාලට මෙතන Chrome එකෙත් sign in කරන්න පුළුවන්. ඔයාගේ Gmail Google account එක මෙතන ඔයාලට පේනවා ඇති මගේ automatically මම create කරාට පස්සේ sign in වෙලා Gmail account එක ඊට පස්සේ turn on sync කරන්නත් පුළුවන්. එතකොට මම browser එකේ කරන ඔක්කොම data මගේ Google account එකත් එක්ක backup වෙලා sync වෙනවා. device දෙක තුනක වැඩ කරද්දී කිසිම ප්‍රශ්නයක් නැහැ. එතකොට වෙන device එක Chrome එකේ වැඩ කරත් ඒකේ කරපු දේවල් ටික මේ device එකට එනවා. එතකොට device keep එක වැඩ කරද්දී Chrome එකට ඔයාලට lock කරලා තියන්න පුළුවන්. එතකොට Chrome එකේ ඔයාලට access කරන්න පුළුවන් අනිත් device වල කරන වැඩ. ඒ වගේම ඔයාලට මේ වීඩියෝ එක වැදගත් කියලා හිතුණා නම් මේ වීඩියෝ එක share කරන්න. ඒ වගේම channel එක subscribe කරන්න. ඊළඟට මම upload කරන අලුත්ම tech videos ඔයාලට එසැනින් බලන්න පුළුවන් හැකියාව ලැබෙනවා.